අයිබෝන් දෙපතේ IH IQ ටීම් එකේ අපි හෝම්වර්ක් 10 එක තමයි මේ විදිහට ආරම්භ කරන්නේ. ඉතින් හැමදාමත් මතක් කරනවා වගේ කාට හරි දරුවනේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ගැටලු කොහොමද සකස් කරගන්නේ කියන එක, මේ ගැටලු කොහෙද තියෙන්නේ, මේ හෝම්වර්ක් කවුද දෙන්නේ, කොහෙන්ද මේවා හම්බ වෙන්නේ ඔයාලට මේ ගැටලු ටික කියලා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ අපේ ටීම් එකේ ලින්ක් එක, ඒක ටෙලිග්‍රෑම් ගෲප් එකක්. මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ නැති වුණත් මේ වීඩියෝ මාලාවේ ආරම්භක වීඩියෝ වල හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ වාට එක අඳුන ගන්න පුළුවන්. එතනින් ඒකට එකතු වෙලා මේ ගණන් ඉස්සෙල්ලා මේක සාකච්ඡා කරන්න කලින් මේ වීඩියෝ බලන්න කලින් ඔයාලට මේ ගැටලු හදලා මේ වගේ මොනවද ඔයාලට අපහසු වෙන තැන් කියන එක අවබෝධ කරගෙන ඉන්න පුළුවන්. ඒ හැකියාව ඔයාලට ගන්න තමයි අපි එහෙම ටීම් එකක් පවත්වාගෙන යන්නේ. ඉතින් ඒ විදිහට අපි ඒ ටීම් එකේ හෝම්වර්ක් 10 එක තමයි දුන්න. හෝම්වර්ක් 10 එක තමයි මේ විදිහට සාකච්ඡා කරන්නේ. මෙන්න මෙහෙම තියෙනවා. राजा सीएट हतर दशम पहाक वार्षिक सुलपोली अनुपात या करते तुंदास देसी हादली हक आयोजन एक कर लती है ना पोली लेसी रुपया हाथ सी विसिना में राजा लैबे ने कोचर काल या गतर होंदी के लिए हाँ निदिंग और उन्दर सीएट हतर दशम पहाक आयोजन एक कर लती ना तुंदास देसी में बरन हादन है तुंदास देसी हादली हक අවුරුද්දට 100ට 104.5යි. එතකොට 104.5ක් තමයි අවුරුද්දකට හම්බෙන්නේ. 104.5ක් අවුරුද්දකට නම් 3240කට අවුරුද්දකට කොච්චර හම්බෙනවද කියලා බලමු. එතකොට මේකට තව බිඳුවක් දැම්මොත් මට මේක 45 කරගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේක පොඩ්ඩක් සුළු කරලා කොහොමද හදන්න පුළුවන්. මේ බිඳුවට මේ බිඳුව කපලා දාන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි සුළු කිරීමක් කරමු. මේක පහෙන් සුළු කරමු. පස්වරක් මෙතෙන්ට අපිට 9ක් දෙන්න පුළුවන්. පස්වරක් මෙතෙන්ට අපිට 20ක් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක දෙකෙන් බෙදුවොත් මෙතන 10ක් එනවා. මෙතෙන්ට අපිට දෙන්න පුළුවන්කම තියෙනවා 1යි. මෙතෙන්ට 6යි. මෙතෙන්ට ආයෙත් 2ක් දෙන්න පුළුවන්කම තියෙනවා 162යි කියලා නැවත බෙදන්න පුළුවන්. මෙතන 5ක් ඉතිරි වෙනවා. මෙතන අපිට දෙදන්න පුළුවන්. මෙතන 8යි 1යි. 81 වරක් 9 කියලා 9වරක් 1 9යි. 9වරක් 8 එහෙම නැත්නම් 9වරක් 8 වරක් නම් 8වරක් 9යි. 8වරක් 10යි. 80 කරන්න 72 829 බෙදීම් 5 829 බෙදීම් 5 කියලා කියන්නේ එක අවුරුද්දක පොලිය. අපිට ඕන වෙන්නේ බලන්න ගාන කොච්චර ලේසිද කියලා. අපිට ඕන එක අවුරුද්දකට 729 බෙදීම් 5ක් වෙනවා. වාර්ෂික මේ සුළු පොලියෙන් එහදන් එතකොට රුපියල් 729ක්ම පොලිය වෙන එක අවුරුද්දකට 729.5යි බෙදීම 5යි අවුරුද්දකට නම් ඒ වගේ කොටස් දෙකක් එකතු වෙන. ඒ වගේ 729ක් සම්පූර්ණ 729ක් වෙන්න නම් අපිට අවුරුදු 5ක් බලාගෙන ඉන්න වෙනවා. එක අවුරුද්දකදී 729න් කොටස් 1යි හම්බෙන 5කට බෙදලා කොටස් 1යි. ඒ වගේ කොටස් 5ක් හම්බෙන්න නම් අවුරුදු 5ක් බලාගෙන ඉන්න වෙනවා. එනුව අවුරුදු 5ක කාලයක් අපිට බලාගෙන ඉන්න වෙනවා. ඊට පස්සේ තව හොඳ ගාණක් තියෙනවා. ගොඩක් කට්ටිය කල්පනා කළොත් සමහර වෙලාවට වරද්ද ගන්න ගාණකුත් මේක. x සහ y කියන සංඛ්‍යා දෙක මත අර්ථ නිරූපණය කරනවා. ඒ කියන්නේ x දන මෙන්න මේ විදිහට කොතනක හරි තිබුණොත් මේ ප්‍රකාශනයේ ඔය අනිවාර්යෙන් ලියන්න ඕන කියලා කියනවා. x වාදයක් x දන y ඍණ y විදියට ලියන්න ඕනේ. ඒ කියන්නේ පළින් ඉන්න එකේ ළඟ තැන් දෙක ඊළඟ එකේ ඊළඟ තැන් දෙක ඍණ විදියට ලියන්න කියලා කියන්නේ. ඉතින් මේ දින ගණිත කර්මයේ ඔයාට ඒ විදියට ලියා ගන්න පුළුවන්කම තියෙනවනේ. ඒ කියන්නේ 1 මේ විදියට දෙන එකක්, ඊට පස්සේ 2 මේ ඒ කියන ගණිත කර්මයේ මේ විදියට දෙන එකක්. දැන් ඉතින් ඔයා මේක අර විදියට ලියන්න ඕන කොහොමද ලියා ගන්න ඕන? 1 1 දන 2 ඊට පස්සේ ඍණ 2 මේක 1ක් ඍණ. ඊට පස්සේ ආ මේ ප්‍රකාශයත් අපි ඒ විදියට 2 2 දන 1 සරි මෙතන 2 2 දන 1 ආයෙත් මෙතන ඍණ 1. මේ වගේ තමයි ප්‍රකාශනය ලියා ගන්න ඕනේ. ඉතින් අබ්බල්ලම මෙතන 1 2 2යි 2 1 2යි 2න් 2ක් ගියාන් පස්සේ දැන් අපි මේ ප්‍රකාශනය ලියන්න ඕනේ මෙහෙමනේ 1 1 ලියා ගන්න ඕනේ. මෙතනට 1 දා ගන්න ඕනේ මේ දන ලකුණේ එහෙමම හරි. ඊට පස්සේ ඍණ 2 2 1 2යි 2 2 1 සමාව 2 1 3 3 1 3 3 2 ගියන් පස්සේ මේ මෙතන 1ක් එනවා එකතුව නේද? හරි අඩු කරා. ඊට පස්සේ මෙතන 2 1 3 2 1 3 3 2 6 6න් 1ක් ගියාට පස්සේ මෙතන කීයද? 6 1ක් ගියාට පස්සේ මෙතන 5යි. 1 ඍණ 5 කියලා කියන්නේ පිළිතුරු ඍණ 4ක් බවට පත් වෙනවා. ඉතින් ඒ ලේසියෙන් ඔයාලට මෙතන උත්තර ඍණ 4යි කියලා කියන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ තියෙන දරුවනේ මෙන්න මේ විදිහ ගාන පාවිච්චි කරන ලද මෝටර රථයක් රුපියල් මිලියන 3.2කට මිලට ගත් මෝටර ගරාජීමේ අලුත් වැඩියා කිරීමට මිලියන කොච්චරද මේ මිලියන 0.8ක් වැය කරලා රුපියල් මිලියන 4.8කට විකුණන ඔහුගේ ලාභය ප්‍රතිශතය කොච්චරද කියලා තමයි අහන්නේ. ඒ කියන්නේ විකුණන 4.8ට කොච්චර ලාභද කියලා බලලා 100 බලන්නයි තියෙන්නේ. ඉතින් කොච්චර ලාභද බලන්න නම් මෙයාට මේ සඳහා කොච්චර පිටිවැය ගියාද කියලා අපි බලන්න ඕන. 3.2කට මිලියන අරගෙන එයා එකට තව 0.8ක අලුත් වැඩියා කිරීමකුත් කරනවා නම් මේක මේකට එකතු කරගන්න ඕනේ. ඒතර ඇත්තටම වශයෙන් එයා 4ක එයා 4ක ඒ කියන්නේ මුළු පිරිවැයයාට 4ක් බවට පත් වෙනවා. 4ක් බවට පත් වෙනකොට එයාට 4ට තමයි මිලියන 4ට තමයි අර වගේ 4.8 විකුණනකොට 0.8ක් ලාභ තියෙන. 4ට 0.8යි කියලා කියන්නේ ඕක අපි තවසුර කරගත්තොත් 40ට 8යි. 40ට 8ක් කියලා කියන්නේ 20ට නම් දෙකෙන් බෙදනවා 20ට නම් 20ට නම් 4යි. 20ට 4යි කියලා කියන්නේ 100ට නම් 4ක් 5 20 20ට 4ක් කියලා කියන්නේ 100ට බලන්නකො. ඒක හිතෙන් හදන්න බැරි නම් 20ට 4ක් 100ට බලනවා අපි මෙහෙම. 20ට 1යි 100ට 5යි 4ක් 5 20 එහෙනම් 100ට 20ක ලාභ ප්‍රතිශතයක් එයාට හම්බ වෙනවා කියලා අපිට කියන්න පුළුවන්කම තියෙනවා.
ඊට පස්සේ තව ගැටලුවක් තියෙනවා එක් ශිෂ්‍යෙක් ගණිත පරීක්ෂණය සඳහා ලකුණු 45ක් ලබා ගත්තා. නමුත් එම ඒ ලකුණු ලැයිස්තුවේ 75 වෙනවන බලන්න ඒකත් හොඳ මේ විදිහ ගැටලු ඉතාමත් මේ දීර්ඝ වශයෙන් IQ ක්ලාස් වල පවා සාකච්ඡා කරනවා. එහෙනම් මේක ඔයාලට බැරි වෙන්න හේතුවක් නැහැ දරුවනේ. එක් ශිෂ්‍යෙක් ගණිත පරීක්ෂණය සඳහා ලකුණු 45ක් ලබා ගත්තා. නමුත් ඒ ලකුණු ලැයිස්තුවේ 75 වෙනුවෙන් වැරදි විදිහට සටහන් වුණා. ඉතින් කියන්න කලින් මට කියන්නකෝ ඒකේ බලපෑම 45 75 වුණා කියලා කියන්නේ මුළු එකතු කීයකින් වැඩි වෙලාද? 45 55 65 75 මුළු එකතුව 30කින් වැඩි වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ එම වරද නිවැරදි කරාට පස්සේ ඒ කියන්නේ 75 වෙන්න ඕන එක හරියට 45 75 45 කියලා යෙදුවට පස්සේ සාමාන්‍ය නැවත සකස් කරාට පස්සේ කලින් තිබිච්ච සාමාන්‍ය වලට ඒකක 1.5කින් පහළ ගියා. ඇත්තනේ පහළ වෙන ඕන මුළු එකතුව දැන් 30කින් අඩු වෙනවා ඒක නිවැරදි කරාට පස්සේ. නමුත් ඉන්න ළමයි ගාන වෙනස් වෙන්නේ නැහැ. උඩ බදේ විතරක් ඒ වෙනස් වීම මත 1.5කින් මේක පල්ලෙහාට ගියා. ඉතින් මේක හදන්නේ කොහොමද? මේකට සූත්‍ර එහෙම නැත්තම් සමීකරණ ලියලා මේක විසඳන්න පුළුවන්. හැබැයි ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා අයියේ. 30ක අඩුවීම කී දෙනෙක් අතර බෙදුනොත් 1.5කට ඒක කන්වර්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. මුළු එකතුවේ අඩුවීම 30 කී දෙනෙක් අතර බෙදිලා ගියොත්ද ඒක 1.5ක් බවට පත් වෙන්නේ? මට කියන්න 30 කීයෙන් බෙදුවොත් 1.5 වෙන්නේ? 30 20ෙන් බෙදුවොත් තමයි 1.5 වෙන්නේ. ඒක වට ෂුවර් නැත්තම් 30 බෙදීම 20 කියලා කියන්නේ බිංදුව දෙකකට කරපුවාන් පස්සේ 1.5. ඒ නිසා මෙතන ඉන්න ඕන කී දෙනෙක්ද විෂය තුල මේ ගණිත පරීක්ෂණයට පෙනී සිටපු සංඛ්‍යාව අපට 20යි කියලා කියන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ මෙහෙම හොඳ තවත් ගැටලුවක් තියෙනවා. තර්ක කරන්න පුළුවන් ගැටලුවක්. සමීකරණ ගොඩනගා ගන්න නැතුව තර්ක කරනවා නම් තමයි වඩා හොඳ. අමල් කිලෝමීටර් 15ක ධාවන තරගයක් නිම කිරීම සඳහා සාමාන්‍යයෙන් බවුන්ට වඩා පැය භාගයක් වැඩියෙන් ගන්නවා කියලා කියනවා. හොඳයි. ඒ විදිහට අපි අමල් සහ බවුන්ගේ ගමන ගැන චුට්ටක් කතා කරමු. අමල් කිලෝමීටර් 15ක ධාවන තරගයක් නිම කිරීම සඳහා සාමාන්‍යයෙන් බවුන්ට වඩා පැය භාගයක් වැඩියෙන් ගන්නවලු. එතකොට වැඩි වේගින් දුවන්නේ බවුන් කියන එක නේද? ඊට පස්සේ අමල් ඔහුගේ වේගය දෙගුණ කළොත් තරගය නිම කරන්න බවුන්ට වඩා පැය භාගයක් අඩුවෙන් ගන්නවා කියලා කියනවා. අමල්ගේ සාමාන්‍ය වේගය. ඉතින් මේක ගණිත කර්ම යොදන්න එපා. මේවා MCQ ප්‍රශ්න නම් මේවා ආශ්‍රයෙන් උත්තර ලියන්න. දැන් මට කියන්නේ කිලෝමීටර් 8 උදාහරණයකට ගමු අපි. 8 කියලා කියන්නේ අමාගේ සාමාන්‍ය වේගය නම් 8 කියලා කියන්නේ අමාගේ සාමාන්‍ය වේගය විදිහට අපි ගත්තොත් කිලෝමීටර් 15ක දුරක් යන්න අමාලට කොච්චර වේගයක් යනවද? පැයට කිලෝමීටර් 8ක් යනවනම් කිලෝමීටර් 15ක් යන්න පැයට කිලෝමීටර් එක පැයකට කිලෝමීටර් 8ක් යනවා. එතකොට කිලෝමීටර් 15ක් යන්නේ 1 කිලෝමීටරයක් යන්නේ 1 බෙදීම 8යි. කියන්නේ 15 බෙදීම 8ක් යනවා වෙලාව. හරිද? ඊට පස්සේ අපි බලනවා මෙයාගේ වේගය දෙගුණ කළා. ඒ කියන්නේ 16ක්. එක පැයකට කිලෝමීටර් 16ක් යනවා. ඒ කියන්නේ 1 කිලෝමීටරයක් යන එක බෙදීම 16ක් ගන්නවා. එක බෙදීම 16ක් ගනිද්දී අපේ සමස්ත ගාන බවට පත් වෙන්නේ කිලෝමීටර් 15ක්නේ. 15කට යන්නේ 15 බෙදීම 16ක්. එතකොට මේ 16 සහ 15 බෙදීම 16 අතර පැයක වෙනසක් තියෙන්න ඕන. පැය පැය භාගෙ අර ගැප් එක අර දෙන්න අතර ඇති කරගන්න. නමුත් අපිට එහෙම ප්‍රමාණයක් මෙතන පෙන්නුම් කරන්නේ නැහැ. ඊට පස්සේ මම දාලා බලන්නම් මේ ගානම 4.5 කියන පිළිතුරට. 5 කියන උත්තරේට 4.5 කියන පිළිතුරට මෙන්න බලා ගන්න මම එක හදන හැටි. අමල් 4.5ක් ගියොත් 15 පැයට 4.5ක් ගියොත් 15 කිලෝමීටරට යන්න අමල්ට පැය දෙකක් යනවා. අමල්ට පැය දෙකක් යනවා. හරි. අමල්ගේ වේගය දෙගුණ කරනවා. අමල්ගේ වේගය දෙගුණ කරනවා කියලා කියන්නේ අමල්ගේ වේගය දැන් කීයද? 4.5 2 කියලා කියන්නේ පැයට කිලෝමීටර් 15යි. පැයට කිලෝමීටර් 15ක් යන එකනට පැයක් යන්නේ පැය කිලෝමීටර් 15ක් යන්නේ පැය එකයි. දැන් බලන්න හැබැයි මේ දෙක අතර පැයක ගැප් එකක් තියෙනවා. දැන් බලන්න දැන් අපි ආවනම් මේක බවුන්ඩ දාලා බලමු. ඉස්සල වේගෙදී ඒ කියන්නේ 4.5 වේගෙදී මෙයා පැය දෙකක් යද්දී අපි කිව්වා අමල් බවුන්ඩ යන වේගයට වඩා එයා පැයක් භාගයක් වැඩියෙන් වේගය ගන්නවා. වැඩියෙන් කාලය ගන්නවා. එහෙනම් මෙයා පැය දෙකකදී යන දුර අරයා පැය එකහමාරකදී තමයි යන්නේ. අරයා පැය එකහමාරකදී තමයි යන්නේ. ඒක එයාගේ වේගය වෙනස් වෙන්නේ නැහැ. එයා ඊළඟ පාරත් 1 කිලෝමීටර් 15 යන්න අමල් කියන එක්කෙනා නෙමෙයි බානු කියන එක්කෙනා ගන්න පැය එකහමාරම තමයි. හැබැයි අමල්ගේ වේගය වෙනස් වුණා, දෙගුණ වුණා. දෙගුණ වුණාට පස්සේ අපි දැක්ක මේකට 4.5 පහළ වුණාට පස්සේ එයාට පැය එකයි යන්නේ. හැබැයි බානුට පැය එකහමාරක් යනවා. දැන් මෙයා මෙයාට වඩා පැය භාගයක් වැඩි වේගෙ වැඩියෙන් කාල ඉදිරියෙන් ඉන්නවා කියන එක තමයි මේකෙන් අදහස්. ඒතර මේ 7.5 කියන පිළිතුරට මේ කන්ඩිෂන් ඔක්කොම ගැලපෙන නිසා අපිට 7.5 ගන්න පුළුවන්. විනාඩිය 2යි යන්නේ අපිට පිළිතුරු යන සකස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ තව වයස ගැටලුවක් තියෙනවා. 1958 දී උපත ලැබලා තියෙනවා මෙන්ඩිස් කියලා කෙනෙක්. 2022 ගේ ඔහුගේ පුතාවන් ලහිරුමෙන් දෙගුණයක් වයස් ගත වෙනවා. ඒ කියන්නේ 2022 දී එයාගේ වයස බලුවොත් එයාගේ වයස අපිට යම්කිසි ගාණක් එනවා. එතකොට එයාගේ ලහිරු වගේ ලහිරු කියලා කියන්නේ පුතා ඒ වයස එතනදී ඉන්නකොට ඒ වගේ දෙගුණයක් එයා වයස් ගත වෙනවා කියලා තමයි කියන්නේ. ලහිරු උපදෙච්ච අවුරුද්ද දහන්නේ නැහැ. ලහිරුගේ දැන් වයසකේදී තාමත් පහසුවෙන් හදන්න පුළුවන්. 1958 ඉඳන් 2022ට අවුරුදු කීයක් තියෙනවද කියලා අපි ඉස්සෙල්ලා හොයන්න ඕනේ. 1958 ඉඳන් 2008 නම් 60 කියලා ගත්තොත් 42ක් තියෙනවා. තව 22ක් එකතු වෙන්න ඕන. 42
දෙකක් තියෙන කෙනාට 120කින් වැඩිනවම කීයද 120ක් කියලා කියන පොතේ පහෙන් එකක් දෙක පහකට බෙදලා කොටස් එකක් එකතු කරගන්න ඕනේ මේකට ඉතින් මේව කරන්න අමාරුයි මේ 2 3 4 කියන චූටි අගයන් එක්ක එහෙනම් වඩා සුදුසේ මේවා ටිකක් අපි ලොකු අගයන් බවට පත් කරන එක 2ට 3ට 4ට පොදු වශයෙන් මට පේනවා 60 60 වගේ පිටුතරකට අපිට යන්නත් පුළුවන් 60කට අපි යමු 2 60 වෙන්න නම් අපි 30න් ගුණ කරන්න ඕන 2 60 වෙන්න නම් අපි දෙවරක් 30 තමයි 60. එහෙනම් මම මේක හැම එකම 30න් ගුණ කර කර යනවා. දෙවරක් 30 60යි. ඊට පස්සේ තුන්වරක් 30 ගත්තොත් 90යි. හතරවරක් 30 ගත්තොත් 120යි. හා දැන් අපි බලමු ඊටමත් සාර්ථකව කරන්න පුළුවන් 120කින් වැඩිනවා කියලා කියන්නේ කොටස් පහකට බෙදලා ඒ කොටස් පහෙන් එකක් වැඩි වෙන්න ඕන. කොටස් පහකට බෙදන්න 60 කොටස් පහකට බෙදුවම 12යි. ඒ 12 මේකට එකතු වුණොත් 72යි. 90 මෙතන 120ක්. 120ක් කියලා කියන්නේ කොටස් පහකට බෙදලා එකක්. 90 කොටස් පහකට බෙදුවම පස්සේ 18යි. 18ක් මේකට එකතු වෙන්න ඕන. 90යි 18යි කියලා කියන්නේ 108යි. 120ට 120ට කොටස් පහෙන් එකක්ද නැහැ 130ක්. ආයක දැන් හදලා බලන්න ඕන. 100ක් 130කට යනවා නම් 130ක් වැඩි වෙද්දි 120 කොතන නතර වෙයිද කියලා මෙහෙමම හදන්න. මේ බිඳුවට මේ බිඳුව මේ බිඳුවට මේ බිඳුව කැප 12වල 13 හොයන්න ඕන. 12වල 12 144. තව 12ක් මේකට එකතු වෙන්න. 42 6 42 41 5 156කට මේක එනවා. දැන් අපි සුළු කරමු. සුළු කරන්න පුළුවන් හොඳම ගාණ තමයි මං හිතන්නේ මෙතන කැපෙනවා කියලා පේනවා අපිට 6ෙන්. 6ෙන් කපලා බලමු. 6 වරක් 1යි. මෙතනට 2ක් තියෙනවා. මෙතන 6ෙන් කපමු 1යි. 48 6 වරක් තියෙනවා. 36ට 6ක් නම් 7ක් නම් 8ක්. මෙතන 6 වරක් ගත්තොත් මෙතන 12ට 2යි. 36ට 6 වරක් තියෙනවා 6ක්. ආයෙත් දෙකෙන් බෙදන්න පුළුවන් වගේ මෙතන 6යි. මෙතන 9යි. මෙතන 13යි. 6ට 9ට 13ට අනුපාතයක් මෙතන නිර්මාණය වෙන්න ඕන. 6ට 9ට 13 අනුපාතය මෙතන නිර්මාණය වෙලා තියෙනවා. ඊට පස්සේ අපි අන්තිම ගාණ සකස් කරනවා අපේ හෝම්වර්ක් 10 එකේ එකම නියත නිශ්චීතතාවයෙන් ක්‍රියාත්මක වන සර්ව සම යන්ත්‍ර 8කට මිනිත්තුවකදී භාණ්ඩ 280ක් නිපද ගන්න පුළුවන් සර්ව සම යන්ත්‍ර 8කට තමයි මිනිත්තුවකදී භාණ්ඩ 180ක් හදන්න පුළුවන් එහෙනම් එක යන්ත්‍රයකට මිනිත්තුවකදී කොච්චර හදන්න පුළුවන්ද බලන්න මේ කටෙන් අපි බෙදලා බලන්න ඕන 8ෙන් බෙදමු අපි මේක 8ට 1යි මෙතන ගත්තොත් 24ට 3යි 40ට 5යි කියන්නේ එක යන්ත්‍රයකට මිනිත්තුවකදී 35ක් හදන්න පුළුවන්කම තියෙනවා ඊට පස්සේ ඒ ශීඝ්‍රතාවයෙන්ම ක්‍රියාත්මක වන ඒ වගේ යන්ත්‍ර 15කට 1 මිනිත් එකකට 1 මිනිත්තුවකදී 35යි යන්ත්‍ර 15ක් වොන්න 1 මිනිත්තුවකදී මෙච්චරයි හැබැයි අහන්නේ මිනිත්තු කීයකද 6කදී ආ එහෙනම් මේ මුළු ගානම ගුණ කරලා උත්තරේ ගන්න වෙනවා ඉතින් 15ස්සලක් හය මේ පැත්තට ඉස්සලා ගුණ කරන් ඉන්නම් 6වරක් 5 30 බිඳුව 3ක් ඉතිරිය 6වරක් 1 6 ඒ 3යි 90යි 90 ගුණ කරගන්න ඕන දැන් මම මෙතන අපි සටහන් කරලා තියෙන 35ෙන් මේ බිඳුව වෙන පැත්තකින් දාන්න 9වරක් 5 45ෙන් 5 4ක් ඉතිරිය 50 අන්තිමට එන උත්තර කීයක් තියෙනවද කියලා බලන්න ගොඩක් උත්තර තුනක විතර තියෙන ඉඳ අපිට ගාන හදන්න වෙයි එතකොට 9වරක් 5 45ෙන් 5 4ක් ඉතිරිය 9වරක් 3 27යි 4යි 31යි එන 3150ක පිළිතුරක් තමයි අපිට බාර ගන්න පුළුවන් එයන අපිට හෝම්වර්ක් 10 එක මේ විදිහට සාකච්ඡා කරලා අවසන් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට අපි ගෲප් එකේ දෙන අනිකුත් හෝම්වර්ක් කරලා තියාගන්න ගැටලු තැන් අඳුරගෙන ඉන්න අපි ඉස්සරහට මේ වගේ වීඩියෝ වලින් ඒවා සාකච්ඡා කරලා විසඳගමු.